සිද්ධාර්ථ බෝසතුන් පිළිබඳ ඉන්දියාවේ නිෂ්පාදිත මෙම ටෙලිකතා මාලාව ඉන්දියාවේ පවතින ජනප්‍රවාද හා මුලාශ්‍ර පදනම් කරගෙන නිර්මාණය කර ඇත. ශ්‍රී ලංකාවේ තේරවාද ත්‍රිපිටක සාහිත්‍යයේ එන ඇතැම් සිදුවීම් හා ඉන්දියානු ජනප්‍රවාදයේ එන සිදුවීම් අතර විවිධ පරස්පරතා තිබිය හැක. මහරජතුමාට දැනුම් දී නුඹ යකට යුත් දේවදත්ත ඇයට මා සාධාරණීතු කරනවා කමා කරන්න අවසරයි අපිට මේ අතිමහත් නිංගාවක් පුත සිද්ධාර්ථ ඇයි ඔබත් ඔහු සමග දබරයට ගියේ පරීක්ෂාවක් කර දඬුවම් දෙන්න දෙදෙනාටම මේ කුමාර දේවදත්ත නම් කවදාකවත් නිවැරදි වෙන්නේ නැහැ දේවදත්ත සෑම විටම කටයුතු කරන්නේ ඔහු මහා මිනිසෙක් කියලා සිතාගෙන සිද්ධාර්ථ ලැජ්ජාවක් නැතිද අසීලාචාර ලෙස හැසිරීමට सिद्धार्थ ඒ ඔබට නුසුදුසු කාර්යයක් පියරජිතුමාගෙන් සමාව ගන්න සමාවක් මා ලැබියුත්තේ කුමටද කිසිත් වරදක් නොකර ඔබ මෙසේ කරාවි කියා මා නෑ සිතුවේ කුමකටද ඔහුට පහර දුන්නේ මා පහර දුන් බව සත්‍යයි නමුත් ඒ ස්ත්‍රියකගේ අසරණකම වෙනුවෙන් ඔහු ඇයට අකාරුණික ලෙස පීඩා සිදු කළ නිසා
ඇයගෙන ඔබට තරම් දයාව පහළුවාට ඇය ඔබේ දෙවියන් නොවේ එක් සුළු සේවිකාවක් ඔවුන් පවා මිනිසයන් ඔබේ මේ හැසිරීමමයි රාජාභිෂේකයටත් බාධාව ඔබට ශාක්‍ය ධර්ම වැටහෙන්නේ නැහැ ධර්මයේ කුමක් දිස්රින්ට සාධාරණයක් ඉටු නොවන රාගයේ නිවන පුරුෂීන්ගේ කෙලිබඩුවක් ස්ත්‍රිය දේවදත්ත ශ්‍රීකට දැඩි ලෙස පහර දීලා මාහුට පහර දුන්නේ සංසාරයේ ස්වභාවය වැටහෙන නිසායි ඔහුව බිහිසුණු පවකින් මා මුදවා ගන්නවා යන අදහසිනුයි පියාණනි අදවනතුරු මා කිසිවක් ඉල්ලා නැහැ නමුත් අද මා ඉල්ලා සිටිනවා එක විශේෂ ඉල්ලීමක් ඔබෙන් කුමක්ද පුතේ මගේ මේ ඉල්ලීම රංග භවනේ සියලු ස්ත්‍රීන්ට තමන්ට අවශ්‍ය නම් සුදුසු පුරුෂයෙකු හා විවාහ බන්ධනයක් ඇති කර ගැනීමට අවසර දෙන්න ඔවුන්ට හිංසා කරන්න උන්ට ඔවුන්ගේ ආත්ම ගෞරවය නැති කරන්න උන්ට ඔබේ රාජසභාව තුල නඩු පවරා ඔවුන්ට මුදලින් ඉහළම අය දණ්ඩයක් නියම කර සිටින්න सिद्धार्थ के अदास उत्तुम स्त्री ने दाखुन गौरव यहाँ पति सिद्धार्थ युवराज ओब बाबा मत करने पा माँ हुंदीन दन्नवाई है माँ उनके विवाहे सिद्ध कर देना वाई तामुसा संधमिन पियानने නමුත් මහරජතුමනි මලන්ද මට අවශ්‍ය වන්නේ සිද්ධාර්ථ ගිහි ගේ රඳවා ගැනීමට චක්‍රවර්ති රාජයෙකුට රණකාමීත්වය මෙන්ම ධාර්මික බවත් අත්‍යවශ්‍ය රාජ ධර්මයක් ලෙස වේදී දැක්වෙනවා अदो हुतुली मा दुटुआ किसियं वीर शत्रीय रणशूरेकु अहुगे आक्रमणशीली बव वीर रणशूरेकु पिलिबंद अरुताई सतुटा देविया मगे अरमुना इटुवन बवट निमिती में पेन्नुं करान्ने पलुमु अतावट अदाप सिद्धार्थगे पराक्रमयन दुटुआ මට පුතා අද කවුරුත් මේ පුතා සා සතටින් සොම්නසින් පිනා යාවි කුමද්දේ පුතා අප අද සිට පුරුෂින්ගේ කෙලි භාණ්ඩයක් විය යුතු නැහැ යුවරජතුමාගේ රාජ නියෝගයක් ये सत्य अक्त युवराज के इल्ली मटे महाराज तुम्हाए कंगवे अपस सेलु देना अट क्या मतिनम पुरुषियाँ ना सारण बंधने ठा अवसर देला पुरुषी एक मीन पसु अपे आत्मगारुत्व अट हानि मनले से काटियो तकल होत ओगेन तड़ाए करनो नमुत्यो राजुनी किसे द अपके दिवी रकेने इन අප බොහෝ දිලිඳුයි රාජ්‍ය භාණ්ඩාගාරයෙන් සියලු දෙනාට වස්තුවක් පිරිනැමිනවා අදින් පසු ඔබ වහල් සේවයේ යෙදිය යුතු නැහැ යුවරජතුමාට ජය වේවා යුවරජතුමාට ජය වේවා යුවරජතුමාට මේ නම් චමත්කාරයක් ඇත්තෙම යුවරජුනි
ඔබගේ මුළු හදින්ම ඔබට සම්පූර්ණ ස්ත්‍රී ජාතියේම ගෞරවය පුද කරනවා. යුරජුනි, අද මංගල දිනයක්. අපි ඒ සමරමු. නැහැ. මංගල නැකතුකු තෙලඹේවි. එවිට අපි ඒ සමරමු. අපගෙන් කවරෙක්ටද මංගල නැකත්? මට නෑ වැටහුනේ. ගන්ධර්ව වේදිනියගේ විවාහය. ඔබගේ උරුමිලා බලදේව හා සරණ බැඳ යනවා. ඔබ විවාහ වෙනවද? මහරජුගේ අනින්. ඔබේ ප්‍රේමයේ මට යමක් පෙන්වා දීමට සමත් වුණා. මා ඒ වෙනුවෙන්ම ඔබට ණය ගැති වෙනවා. මේ සියල්ලට හේතු තෘෂ්ණාව. ලෝක සත්වෙන් තුල ඇති. කෝසල රාජදූතයා කුමක්ද පවසන්නේ? කිසිවක් නැහැ. මුසා පවසන්නේ. මහරජතුමනි, මා මුසා පැවසුවේ නැහැ. මා සත්‍යයයි පැවසුවේ. එසේනම් යෝ රජු සිද්ධාර්ථ අසල කුමක්ද කළේද? මුසා පැවසුවොත් කෙලසින්ද දමනවා. එයයි එයයි දිය යුතු දඬුවම. මා සැරසුනේ මොහුගේ කෙලසින්ද දමන්න. නමුත් යෝ රජු සිද්ධාර්ථ රාජනීතියේ බලය පාමින් මොහුව රැකගත්තා. ඒ නිසායි එදා මොහු මා අතින් මරණයට පත් නොවුනේ. නොවන්නට එසේ අද මොහු මියදියා. සිද්ධාර්ථ, එසේ රජතුමනි, යුවරජය මොහු ආරක්ෂා කළේ. මහරජතුමනි, යුවරජ සිද්ධාර්ථයන් සැපත් වේ. කමා කරන මහරජුනි, අපි ඔහු නිදහස් කළ යුතුයි. වරදක් සිදු කර නැහැ ඔහු. රාජ්‍යයට අනවසරයෙන් පැමිණීම වරදක් නොවේද? වරදක්. නමුත් ඔහුගේ අරමුණ තමන්ගේ ප්‍රේමය. ඒ මුසාවක් ඔහුගේ චරපුරුෂ සේවයයි ඔහුගේ අරමුණ. කුමක්ද කෝසල රාජ්‍යයට අප වෙතින් දැන ගැනීමට ඇති රහස? ප්‍රේමයේ උදෙසා පැමිණි රාජදූතේ. ප්‍රශ්නය කුමට දෙසේ නම් ඔහු ශ්‍රීන් විසන රංග භවන සමීපයට රාත්‍රියේ අනවසරයෙන් ඇතුල් වුණේ. එය වජ්ජාකාරී අරමුණක් නොවේද? කමා කරන්න. ඊට දඬුවම් මොහුට නොවේ. කපිලවස්තු ප්‍රජාවටයි ලබා දිය යුතු. අර්ථය? අර්ථය එකම මනුෂ්‍ය කුලයක උස් පහත් ભેදේ දකිමින් ඔහුගේ ප්‍රේමයට බාධා කිරීමයි අනවසරින් පැමිණීමට හේතුව. ඔහුට සෙවීමට තරම් රහසක් අප සතුව නොමැතිනම් කුමකටද අප බියවන්නේ? නුඹට නිදහස ලැබෙනවා. කමා කරන්න රජතුමනි, කුමක් නිසාද ඔහු නිදහස් කළේ? ඔහු අපේ සිද්ධාර්ථ උපාය මුලා කරගෙන බලදේව පැමිණ ඇත්තේ කිසියම් රහස් කටයුත්තකට. කෙසේ දෙවන්නක් විශ්වාස කරන්නේ? මලන්න, මේ මගේ එක්තරා උපායක්. සෙබළුන් යොදවා කෝසලය සහ අපගේ කපිල වස්තුව වෙන්වන දේශ සීමාවේදී නැවතත්
ඔහු අත්අඩංගුවට ගන්න. යුවරජුගේ සවනට මේ කිසිවක් සැලවීමට ඉඩ නොතැබිය යුතුයි. එසේ රජතුමනි. ඔහු අත්අඩංගුවටගෙන කුමකටද මා දන්නවා කළ යුතුද? ප්‍රමාද නොවි ඔබේ මව්පියන් මුණ ගැසෙන සිතන්න බලදේව කෝසලයට ගොසින් සතුටින් සමාජයේ වෙසෙන්න යුතුයකම් ඉටු කර ඔබේ උරුමිලාව හොඳින් රැක බලා ගන්න විවාහය අපට සිහිනයක් පමණයි. අද ඔබ නිසායි සිහිනය සැබෑවක් වෙලා. මෙහි සිටින සියලු දැරියන් වෙනුවෙන් දෑත් එක්කර මා ප්‍රාර්ථනා කරනවා ඔබේ උතුම් අරමුණ ඉටුවන ලෙස. පිටත් වෙමි රජතුමනි. සන්ධ්‍යා සමයට පෙර සීමාව පසුකළ යුතුයි. සීමා පසු කරන්ට පෙර වනගත පෙදසකදී දෙදිනාගෙම කෙලසින දමන බලදේව මෙතනින් කපිලවස්තු සීමාව සමාප්තයි. ඔබේ කෝසල දේශ සීමාවයි මේ. දැන් ඔබ සුරක්ෂිතයි. චන්න සමුගන්න ඔබ මොවුන්ගෙන්.
सत्य सोया नवतीम पता यन उतुम विरुवागे कता सिद्धार्थ सतुटुद सतुटुद कुमने सतुरद्द कुमक निसाद कौरुद मे मिनिसुन औन्नम ओबो हंदुननवा ओबट नोहेकि उनाट औन्न हंदुना गेनीमट बलदेव सा उर्मिला शाक्य सीमावेन कोसल सीमावटिता सुरक्षितो प्रवेश उना सतुट दुबट नमुत मौन ओन गेन बिया कैतिकरगान टेपा किसियाम निद्रावाक ओन अवधिवन्ने नेहु पसुवाई सिरुर सिसिल चलेन एओ बट लज्जावट करुनक नम मटम कलह की इम कार्यात උතුම් වෙන්නේ කෙනෙක් කුලේ නොවේ කෙනෙකුගේ ප්‍රාණයක් නසා දමන්නට නම් තව කෙකුට අයිතියක් නැහැ ඒ වැටුණාද මා උන් වෙනුවෙන් සූදානම් කරන්න අවශ්‍ය කටයුතු යුරජතුමනි අපගේ මහරජතුමා මෙවැන්නකට නියෝග දෙවිද කෙනෙකුගේ ප්‍රාණයක් නසන්නට නැහැ චන්න එවැන්නකට නියෝග දෙන්නේ නැහැ වූ කොයිලසකවත් මේ සැලස්ම හිමිකරු සුළු පියාණන් හැර වෙන අයෙකු නොවේ මේ සෙබළු ඔහුගේ සුබපැතුම් මහරජතුමනි රාජකුමාරි යසෝදරාගේ ජන්ම කේන්ද්‍රය ඇති මෙම ග්‍රහයෝගය ඇයගේ විවාහයේ උතුම් පුරුෂයෙකු සමග සිදු වන බව ඒකාන්ත සලකුණක් राजकुमारी ग्रहयोगे इतामत्म दुर्लभ पीठी मेह अर्थेटाणु ऐगे विवाह सिद्धुअन्नी लो महापुरुष को समगाय अपे युवराज जुट अनकवर एक टक पेर यशोदराव योजना कल मौंद कपिल वस्तु वीर තනි මිනිසුකු සමග වසරන් කල නොහැකි කෙසේද මේ සිදුවුනේ මලන්ද මහරජතුමනි මේ ප්‍රශ්නයට අපගේ සෙන්පතිතුමා පිළිතුරු දෙවි රජතුමනි විශ්මය දනවන්න යුවරජු සිද්ධාර්ථ ඔවුන් සියලු දෙනාට පහර නොදී උපායෙන් පරාජයට පත් කරලා කෙසේද අපේ පිළිගන්නේ රජතුමනි ඔවුන්ගෙන් කරුණු විමසූ පසුයි ये सत्य अकबर सनातन मा दन्नवा हुआ किसी तो रण शूर एक उठवात न है कि बाबा पराजय की रीमट है सबैव कोन बाबा पहेतली सत्य अक दन्नंग अपगे सिहने वो चक्रवर्ती राज है
කන්තක අද අපේ යුවරජ මදක් ශෝකයෙන් නුඹෙතින් සිදු කිසිවක් දන්නේ නැහනේ යුවරජුනි අද ඔබ සතුට විය යුතුයි ඔබ උන්ගේ විවාහයත් සිදු කර දුන්නා අප උන්ව සුරක්ෂිතව පිටත් කළා කෝසල දේශ සීමාවෙන් ඔබට ඔවුන්ගේ රාජ්‍යයට එසේ වුවත් මා කිසිද සතුටු වන්නේ අද මා නොසිටියානම් මිහි සිදුවන හානිය මේ සිදුවීම මගේ හදවත දුකට හෙලනවා स्वामिनी कुमार गने तो कल्पना है एक स्वप्न आक गने स्वप्न आक के बंद स्वप्न आक दे सिद्धार्थ के राज अभिषेक के स्वप्न है इदा मनसिन दुटुआ मा ओहुगे अभिषेक प्रसन्न चित्त उटनु पेलंदुव ए शुभ मुहूर्त दीम मट अवशूने बलदेव नवत अतर गुटगनीमट नमुत तनियोम सटनकर चतुर्विध सेवलुन्म परदवमिन බලදේව රැකගෙන අපගේ ඔක්කාක වංශ ශාක්‍ය කුලයේ ඒ උතුම් නාමය ඔහු සුරකිවි සුබ දිනයක් වෙන් කරගෙන සුබ මුහුර්තයක් බලා රාජාභිෂේකේ සිදු කරමු ඔව් ප්‍රජාපති මා අපගේ කුල ගුරුතුමාගෙන් සුබ මුහුර්තය විමසුවා සුබ මුහුර්තින් සරණ බන්ධනයක් සිදු වෙනවද යුවරජුට විවාහය නොවේ නමුත් රජතුමනි යුවරජුට සරණ බන්ධනය සිදු කර දෙමු. ඔහුගේ ජීවිතය ආනන්දයෙන් පුරවමු. ඒ විට ඔහු නිහඬව සිටීවි. ඔටුන්න. මේ ඔටුන්න ඉක්මනින්ම ඔහුගේ හිසෙහි පළඳවන්න. එලෙස මේ මොහොතේ පැවසීමට හේතුව කුමක්ද කියලා සිතන වෙති. අපි යුවරජ සියලෙන් සම්පූර්ණයි. වයස ඥානෙ රූපිනු තිතුමාග තැන්පත්. රාජාභිෂේකයයි සරණ බන්ධනය දෙකම එකට සිදු කරමු. සොළොස්විය සම්පූර්ණයිනි. महाराज तुमनी ए एलेस नौनुत किसी तो राजनीति किन युवराजु सिद्धार्थ कोहमटव तलक पियनु है कि वेरी ओबगे आदरणीय इल्लीम बहर करन्ने ओहु इलंबिन काले तमई इत सुदुसु महादेवी प्रजापति कुमन काले द ඒ මහරජතුමනි මේ වසන් තීර්ථුවනේ ආරම්භ වෙන්නේ සරණ බන්ධනයන්ට මේ තමයි නිසි සමය අපගේ යුවරජු සුදුසු කුමරියක් සමග විවාහ කර දෙන්න කුමක්ද අදහස එසේ ස්වාමිනේ මංගල දේවිය නිවැරදි තවත් සති කීපයක් ඇවෑමෙන් වසන්ත උත්සවය युवराज के उत्सव देख म सूदान करमु अपगे समस्त शाक्य राज्य कुले सेलु राजकीय ज्ञाति मित्र आदि आराधना करमु अप सेलुम तेनागे जीवित एकम पैतुम विवाह होगे हाँ अपी युवराज सिद्धार्थ के राजाभिषेक के आई सरण बंदने
දෙකම සිදු වන්නේ එක විට. අප දැම්ම දෙව්දා අමිතා නැගෙනිය සමග සාකච්ඡා කරමු නේද මේ පිළිබඳ. යශෝදරාගේ වයස දැන් සරණ බන්දිනේට යෝග්‍යයි නේද? අපත් ඒ ගැන සාකච්ඡා කළා මංගලාදේවි. ස්වාමිනි මංගලාදේවියගේ අදහස නිවැරදි. මා පසුබටවන්නේ මහදීව ප්‍රජාපති. කිසිවෙකුට කළ නොහැකි උදේ මං යශෝදරා ලව කරගන්න. යුවරජු ගිහිගෙයි නිරපුවේ නැතිනම් මා මංගලා නෙවි. මහදේවි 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 අද රාජසභාවේ යෝජනාව මේ වසන්ත උත්සවයේ අවසන් වීමට පෙර ශාක්‍ය සිරිතට අනුව යුවරජු සිද්ධාර්ථයන්ගේ සරණ බන්ධනය සිදු කරන ලෙසයි. සත්‍යද? තව තොරතුරු කිසිවක් නැතිද? සියලුම ශාක්‍ය කුමාරවරුන්ගේ ශාක්‍ය කුමාරියන්ගේ සරණ බන්ධනයට අවසර හිමි වෙලා රාජ කුමාරියන්ට ස්වයන්වරය හිමි වෙලා. එපමණක්ද ඔබ දන්නා පුවත්? ඔබ දැන් මේ පුවත ඇසු විට දල්වන්නට මෙතන බොහෝ විශාල පහනක් අවශ්‍ය වේවි. රාජකුමාරී යශෝදරාටත් රාජකීය හසුනක් යවන්නට තීරණය කරලා. ලෝෂිකා ඔබ දන්නවද මෙයින් යශෝදරා බොහෝ ප්‍රීති වේවි. ඒ අයුරින්ම අපේ සිද්ධාර්ථත් සතුටු වේවි. කුඩා වියේ ඔවුන්ගේ සිදුවීම ඔබට මෙතෙක් පවසන්නට නොහැකි වුණානේ. පවසන්න කුමක්ද? මහදේවි යශෝදරා කුඩා වියේදී දිනක් යුවරජුගෙන් ඇසුව ප්‍රේමය ගැන. ඒ ඇසුවේ කෙසේද දන්නවද? පවසන්න අනාගතේ මහරජින බවට පත්න්නේ මම නේද කපිලවස්තුවේ. සිද්ධාර්ථක පිළිතුරු කුමක්ද ලෝෂිකා? ප්‍රශ්න එවිට යුවරජු විමසුවා ඒ ගැන සිතීමට පෙර යශෝදරා තව බොහෝ දේ අප සිතිය යුතුයි නේද කියා. බොහෝ සුන්දර මතකයක්. දැන් අපූරුයි නේද ඔවුන්ගේ එක්වීම? දුටුවද අනුමත කරනවා ඝණ්ඨාරයත්. දෙවියනුත් ආශිර්වාද කරාවි. කුමක්ද කියා තිබෙන්නේ? යශෝදරාව ශාක්‍ය සොයංගුරයට කැඳවලා. මෑණියනි මෙතරම් ප්‍රීති වීමට කරුණු කුමක්ද? කිසිවෙකුගේ විවාහ ඇරයුම් පත්‍රයක්ද? හා එවැන්න තමා. කපිල වස්තුවෙන් අපට ශාක්‍ය ස්වයංවරයට ඔබවත් කැඳවන බව දන්වා එවලා. ශාක්‍ය කුලයේ සමස්ත රාජ කුමර කුමරියන්ගේ ස්වයංවරය. ඔන්න දැන් ඔබට මෙහැකි තමන්ට අවශ්‍ය සහකරුව තෝරා ගන්නට. මානම් දන්නෝ ඔබ අදහස. මෑණියනි හරි නේද? අන්න ඔබ එනතුරු කපිල වස්තුවේ සිහින කුමාරයා මග බලනවාලු. සිහින කුමාරා තමයි ඔහු. ඔබට හමු වේවි සැබෑම කුමාරයෙක්. මට සිතෙන්නේ අපගේ යශෝධරාට ගැළපෙන පරිදි කිසිම රාජකුමාරයෙකුවත් මේ ස්වයංවරයේ නොසිටින්නට පිළිවන් බවයි. එසේ වන්නේ නැහැ අපගේ සිද්ධාර්ථ සිටින තෙක්. ඔහු අනාගත ශාක්‍ය කුලාධීශවර. දේවදත්ත සැමදා අසතුටෙන් පසුවන්නේ ඔය සිද්ධාර්ථ නිසා. එසේ නේද? පවසන්නකෝ යුවරජ සිද්ධාර්ථගේ රූප ලක්ෂණ. සියල්ලේම ශූරේ. දුටුවන් පැහැදෙන පිරුපුන් රූපකායක්. ඔහුගේ දැස් ප්‍රේමයේ සහ කරුණාවේ සංකේතය. ඔහුගේ සිනහව අවංක භවයේ මුද්‍රාව.
ओहुके वादान सत्य मयूर स्वरे सिद्धार्थगे प्रणामय රජතුමනි හොඳයි නන්දනියනි ආශිර්වාද වේවා මෑණියනි කැසේද පුතණුවනි මෑණියනි ආශිර්වාද වේවා සාදරයෙන් පිළිගන්නවා කපිල වස්තුවට නගනියනි මේ ඔබට ඔබෙන් නැතිද කිසිවක් සිතාර්ථ මා දැන සිටියා ඔය ප්‍රශ්නේ අසන බව ඔබ पुष्प मगे परिवार लंदुंट बार करन नोब माहट ने पुष्पे पमना प्रमाण वात वेनस कुमक्त मे पुष्पन गे सह सिद्धार्थ ओबड रगना पुष्पे पहदिली कल युतुद केसे हुआ ओबट इन पराजय औ वायांडी मे सियलुम पुष्प ඔබේ සේවකයන් නෙළුවේවා. නමුත් සිද්ධාර්ථ තනියමයි නෙලා ගත්තේ. දුටුවද සිද්ධාර්ථගේ දෙපා පුරාම මඩ තැවරිලා. කවුරු හෝ යුවරජුගේ දෙපා දෝවනේට ජලමතුණක් ගෙන එන්න. යමු සිද්ධාර්ථ. නැගණිය ඔබ සමග අමනාපෙන් පසුවන්නේ සිද්ධාර්ථට ඔබ ද්‍රෝහිකම් කරනවා කියලා. අසන්නට ලැබුණා රංගභවනයේ එක් ස්ත්‍රියක් කෝසල රාජ්‍යයේ රාජදූතයෙකු සමග විවාහ කර වූ බවක්. ඔවුන් එකිනෙකාට බොහෝ ප්‍රේම කළ දෙදෙනෙක්. එයත් අපේ ප්‍රේමයට සමාන නිදසුනක්ද? හා. කුඩා අංශුවක් එය. අපගේ ප්‍රේමය අභියසදි. හා? ගෝපා? කිමෙක් දුනේ ගෝපා? කිසිවක් නැහැ. Thank you.
पमन पहान राश उपमा समग्र पे मिन्या आत्मा गरन सी कीरी मट मट देने नवा उतु मरमुना निसाई हाँ अप मुना कैसुनी अशोधरा उतु मरमुना निसाद अप दे देना मुना कैसुनी एक प्रश्न आसन न दोपे ओ आसन ओ बतानो अत उतु मरमुन लोके नहीं प्रेम है उतुम अरमुन प्रेम है नोवेद सत्य तमा है या जीवी पैवत्म प्रेम है या लोकी पैवत्म प्रेम है या मिनिसुन उपदिन ने ओन पावतिन ने ओन नेतिवेन ने प्रेम है निसाय प्रेम है मे लोकी सत्य හරියට මේ අන්ධකාරින් මහ පොළොව වැසී පවතිනවා වගේ ප්‍රේමයක් පවතිනවා හදවත්වල බැඳීම ඇති කරන්නේ ප්‍රේමය වේදනාවන්ට මාර්ගය විවර කර දෙන්නේ ප්‍රේමය ප්‍රේමය අපි මේ පැතිකඩ අමතක කර දමමු කවුරුන් හෝ සිය ප්‍රේමය වෙනුවෙන් ප්‍රාණය පිදුවොත් ඔහු ඔහු මුණ ගැසුණා මට ඔහු ඇය උදෙසා අතහැරියා ඔහුගේ ප්‍රාණය පවා ඒ කියන්නේ ඔබ මා වෙනුවෙන් ප්‍රාණය උනත් පුදනවද හා ඒ කළ හැකි ඔබේ මිත්‍රත්වයේ උදෙසා මිත්‍ර හා ඔබ කුමක්ද මේ පවසන්නේ කුමක්ද ගෝපත් वैरे क्रोधे अति वेन्नेत खानगाटो दुखे अति वेन्नेत मे प्रेमे निसाई गोपा उबटनु तेरुनाट යශෝදරා කුමක්ද සිදු වුනේ ඔබේ දැසල කඳුළු කියන්න යුවරජු කිසිවක් පැවසුවාද කිසිවක් නෑ මා ඔබව දන්නේ කුඩා වියේ සිට පවසන්න කුමක්ද කාරණය කිසිවක් වැටහෙන්නේ ओ माँ के रे दक्कने प्रेम अक्वेन वट मित्रत्व कुमकटे तो दुख के ने ओबे एक कुमरों की स्वभाव है नो बैठे हैं कारु नक्ती बिनवा माँ के तरह प्रेम कलात ओबा पे युवराज समग वीरसे कहूँ ना आधे वे न कुमक माँ करान्न द सैम विट मोहुट आवश्य मेलोगिन विदेन मगक वे न किसी वाक मनोवे प्रेम तमा उठ अनावश्यम दे लोके इन्ने उब मासा मग यमाक तिबिनो पेन्नो अन्नत कुमक्त उबट वैदगात यमाक इन्न कुमक्त उब मट पेन्नो अन्नत सर सेन्ने विशेष देया पैमिने इन्न रुआक
ප්‍රතිමාවක්. මේ කවරෙක්ද නිර්මාණය කළේ? යුවරජු. ඔබ කෙරෙහි උපම් ප්‍රේමයක් නැතිනම් යුවරජු මෙවැන්නක් නිර්මාණය කරාවිද? ගෘහවාසය ගැන කලකිරීමෙන් කතා කිරීම කුඩා වී සිටම ඔහුගේ ලක්ෂණයක්. එය යුවරජුගේ ස්වභාවය. ඒත් බොහෝ ප්‍රේම කරනවා ඔහු ඔබට. සත්‍යක්. හා. සත්‍යක්. නැතිනම් මේ ප්‍රතිමාවේ අර්ථ කුමක්ද? දෛවයේ ලියුණු ආකාරයටයි අපගේ සිතෙන් ඉටුවන්නේ. යුවරජතුමාට ජය වේවා! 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 යුවරජතුමාට සන්තුන් වන්න! සන්තුන් වන්න! අද අපගේ ශාක්‍ය රාජ සභාවට ඉතා වැදගත් දිනයක්. නිල වශයෙන් අද මහරජු විසින් රාජාභිෂේකය පිළිබඳ ප්‍රකාශයට පත් කරනු ලබන අතර ඊට ප්‍රකාරව නියම කරගත් දිනයකදී දඹදිව සියලු රජදරුවන් මෙහි කැඳවා උත්සවශ්‍රීයෙන් යුතුව රාජාභිෂේකය සිදු කරනු ලබනවා. මා ශාක්‍ය කුලාධීශවර සුද්ධෝදන මහදේවයන්ගේ ජ්‍යෙෂ්ඨ පුත්‍ර සිද්ධාර්ථ ගෞතමයන් ශාක්‍ය කුලයේ අනාගත භාරකරුවා ලෙස යෝජනා කරනවා. මේ යෝජනාවට සියලු දෙනා සම්පූර්ණයෙන් එකඟද? අපගේ යෝජනාව සම්මත කිරීමට සියල්ලෝම එකඟද? යුවරජු සිද්ධාර්ථ ගෞතමයන්ට ශාක්‍ය රාජසභාවේ සියල්ලන්ගේම සුභපැතුම්. සුභපැතුම් යුවරජුනි, සුභපැතුම්. යුවරජතුමාට ජය වේවා! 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 යුවරජ සිද්ධාර්ථ ගෞතම, අද ඔබ මුළු ශාක්‍ය රාජ සභාවේම සම්මානයට පාත්‍ර වූ දිනයක්. මා ශාක්‍ය සභාවට ආචාර්ය පුද කරනවා. ක්ෂත්‍රීය කුලෙස ඔබ යම් පොරොන්දුවක් ලබා දිය යුතුයි. ශාක්‍ය රාජ ධර්මයන් සුරකිමින් කටයුතු කරන බවටත්, කපිලවස්තු වාසීන්ගේ යහපත උදෙසා පෙනී සිටින බවටත් ඔබ පොරොන්දු විය යුතුයි. මායට පොරොන්දු වෙනවා. ශාක්‍ය ධර්මයන්ට අනුව කටයුතු කරන බවට. ශාක්‍ය ප්‍රජාවගේ කිසියම් වරදක් ඔබට සැලවූ විට ඔබ ඒ පිළිබඳව හොඳින් සොයා බලා දඬුවම් කළ යුතුයි. සුදුසු දඬුවම තීරණය කිරීම, දඬුවම ක්‍රියාත්මක කිරීම ශාක්‍ය ස්වභාවයේ අනුමැතිය අනුව සිදු කළ යුතුයි. ඔබ සැම විටම ආරක්ෂා කළ යුත්තේ ශාක්‍ය ප්‍රජාවගේ ගෞරවයයි. මා වචනේ පරිදිම කටයුතු කරනවා. මා ප්‍රතිඥා දෙනවා ඔබට, මා ශාක්‍ය කුලයේ සියලු නියමයන්ට අනුව සත් පාලනයක් ගෙන යන බවට. ශාක්‍ය කුලයට මෙන්ම සියලු දෙනාට යහපත උදා කරන බවට. යුවරජතුමාට ජය වේවා! යුවරජතුමාට ජය වේවා! යුවරජතුමාට ජය වේවා! යුවරජතුමාට ජය වේවා!
අද සිට නුඹයි ශාක්‍ය කුලේ භාරකරු. කල්ගත කලේ අප නුඹ වෙනුවෙන් පුත්‍රය. ඔබ අපගේ ශාක්‍ය කුලේ නාමය ලෝකෙ මුළුල්ලේ ව්‍යාප්ත කර හරින්න. මා අශ්වමේධ යාගය කළ යුතුයි. අප අශ්වයන් සොයාගන්නේ කෙසේද මහරජතුමනි? කෙසේ හෝ අප කෙසේ හෝ මහාමාත්‍ය අපගේ යාගයට අශ්වයන් සෙවිය යුතුයි. ඒ සඳහායි කෝසල සේනාව සිටින්නේ. යාගය සම්පූර්ණ කළ විට ඇත්තේ अपके आधिपत्य पमनाई किसी वे कपट विरुद्ध होत ओहु समग मंत्रनेन यता तत्वे होट वटहा दिए युतुई एत होत युद्ध कले युतुई. नमुद महाराज तुमने कोसल सीमा एक पास एक मगधे अनेक पास लिच्चवींगे संगराज्य वेसाल ओनिता बलवत राज्य ओन सतुरान नुवीट अपट किसी वत जाग कलनु है की ඔවුන් සතුරන් වන්නේ නැහැ. ඔවුන් අපහට සතුරුව ක්‍රියාත්මක වුවහොත් අශ්වමේධයාගෙන් පසුව අවශ්‍යින්ම පිළිතුරු දිය හැකි ඔවුන්ට. මට නම් වැටුනේ නැහැ. මේ අපගේ සේනාව. මේ ඔවුන්ගේ සේනාව. මින් අපට වඩාත්ම සමීප ශාක්‍යයන්ගේ ඝන සංගය. ඒ අනුව ප්‍රථමයෙන් අප ශාක්‍ය දේශයේ කපිලවස්තු නගරය අත්පත් කරගත යුතුයි. අපගේ අනතුරු ඇඟවීම රජු ශුද්ධෝදන සලකිල්ලට ගත යුතුයි. නැතහොත් අප ශාක්‍යයන් හා යුද වෙදිය යුතුයි. එවිට තලේ මුවහත්පස කපිලවස්තු නගරය පහසුවෙන් මත්පත් කරගත හැකි. සමස්ත ශාක්‍ය දේශය අපගේ. එවිට අපගේ ශාක්‍යයන්ගේ සේනාවත් එක් වූ විට අපගේ සේනා ශක්තිය මගින් මගද වේසාලිවත් අත්පත් කරගත හැකි. මහාමාත්‍ය, එයයි මා සතු සැලැස්ම. එසේ මහරජතුමනි. කුමකටද සෙව්වේ? එක් සුබ පණිවුඩයක් දෙනුන් දීමට. මට සැලවුණාද මහරජතුමා, ඔබේ සහ යුවරජු සිද්ධාර්ථයන්ගේ විවාහය පිළිබඳ සාකච්ඡා කරන බව. අද තමා වැටහුණේ. සැපද? කුමක් ගැනද වැටහුණේ? මේ සන්ධ්‍යා යාමේ ඔබ මේ දානෙ දන් දෙන්නේ කුමන් නිසාද කියා. අරමුණ පක්ෂීන්ද නැත්නම් යුවරජුද? යන්න. සත්‍ය වශයෙන්ම ඔබ මෙහි යුවරජු අපේක්ෂාවෙන් නොවේද සිටින්නේ? දැනගෙන එය කුමකටද අසන්නේ ඔබ? එය සත්‍යයක් නම් කුමකටද සිටින්නේ තවත්? යන්න මෙතනින්. අනේ යන්න. සිද්ධාර්ථගේ රාජාභිෂේකයේ සමග ඔහුගේ සරණ වන්දනයත් සිදු කිරීමයි
अबगे अरमुन वीति बेने नेवेद प्रजापति अमिता देवी यशोदरा के विवाह पिलिमदवत सितान अपन सितवाय प्रश्न सुदुस सहकारवेकु सेवीम यशोदराट कुमटद वेनत सहकारवे कवश्यवन्ने ओहु मे कपिलवस्तुवेम सिटिन अपगे देवदत्त ओहुनी वेडिमहल महाराजुनी पैवसी पालमु ओहु की वारे देवदत्त की विवाहिम पासु यशोदरा की विवाहे सिद्धु किरीमाय उचित मान मत करने ते माधासा अप पालमु देवदत्त की विवाहे सिद्धु कलेटुए सत्ते याई वेडिमहल සහෝදරයාගේ විවාහය තිබියදී බාලනැගණිය සුදුසුද විවාහ වීම නේද මහරජතුමනි කුඩා වී සිටම සිද්ධාර්ථයි දේවදත්තයි ඔබේ දේශමින් වැඩුණේ අසත්‍යද මහරජතුමනි දේවදත්තගේ විවාහය පළමුව සිදු කරමු සක්විති සම්පත් හැර යනවලු මහරදම කෙසේ යන්නද හැකිනම් අපේ යුවරජුගේ සිත වෙනස් කර දෙන්න ඔහුගේ හඬ දන්නවද ඔහු වෙන්නේ අපේ විවාහය පිළිබඳ සුබ පණිවිඩයක් අතැතිව ඔබේ දකින සිහිනයක් නැගනේ යශෝදරා देवदत्त बहुत ईट इडक तबन्ने न යශෝදරා කුමක් තුනේ ඔබට ඔබට අසනීපයක් වත්ද කිසිවෙකුගෙන් ඔබට කරදරයක්ද ගෝපා කිමෙක් දැට ශෝකවන්නේ යශෝදරා කුමක්ද මේක් පරම ඔබට සිදු වුනේ අයියන්ට මට හිරිහැර කළා මා පක්ෂීන්ට ධාන්‍ය ලබා දෙමින් සිටියේ අයියන්නේ පැමිණ අශෝභන අන්දමින් හැසිරුණා පැවසුවේ කෙසේවත් විවාහයට ඔහු ඉඩක් තබන්නේ නැතිලු එසේ වුවත් ඔහු දේවදත්ත නොවේලු ඔහු මට බැනවැදි හිංසා කළා ඔහු ඔබගේ සොහොයුරා ඔහුගේ ක්‍රියා ගැන තරම් සිතිය යුතු නැහැ ඔබගේ විවාහය සිදුවන්නේ ස්වයංවරේ මගින් සත්‍යක් නේද අවශ්‍ය අරමුණ ඉටු වේවි කොපමණ ශාක්‍ය කුමරුන් සිටියත් සිත ඇදියන්නේ සිද්ධාර්ථට ඔහු මට නොලැබුණොත් වෙනත් විවාහයක් මට අවශ්‍ය නෑ පියාණනි යශෝධරා එවිය නොහැකි එයයි සත්‍ය පියාණනි ස්වයංවරයට ඉදිරිපත් වී කුමටද විවාහයට අවශ්‍ය සහකරුවා තෝරා ගැනීමට නොහැකි නම් කෙසේවත් සිද්ධාර්ථව අමතක කළ නොහැකි මාහට නමුත් ඔහු ගැන අපට විශ්වාසයක් තැබිය නොහැකි බව ඔබ දන්නවා විවාහයක් සම්බන්ධයෙන් නමුත් මට සිද්ධාර්ථ පමණයි අවශ්‍ය
කෙසේවත් අවසර නැහැ. කුමක්ද ඔබට සිද්ධාර්ථ සමග තිබෙන අමනාපය මේ තරමටම? මා සිද්ධාර්ථට ප්‍රේම කළේ ඔහු කෙසේ හෝ විවාහ කර ගැනීම අරමුණි. මගේ කැමැත්තත් සිද්ධාර්ථට. ඇයි ඔබට ඊට අවසර දිය නොහැකි? ඔබට වැටහෙන්නේ නැහැ අමිතා. මේ මුරණ්ඩු කම් නිසා ආයෙමයි දිනක අනාථ භාවයට පත්වන්නේ. කෙසේ දෙක්වර ලබා දුන් පොරොන්දුවක් කඩ කර සිද්ධාර්ථගේ සිත පාරවන්නේ. ඇයි ඔහුට අවස්ථාවක් දිය නොහැකි පියාණනි? අපට අවශ්‍ය යුද්ධයක් හෝ මෙහෙවිය හැකි උසස් රණශූරයෙක්. සන්න්‍යාසියෙකු නොවේ. ඔහු කෙසේද සන්න්‍යාසියෙක් වන්නේ? කපිලවස්තු කුරුකුලයේ ශිල්ප පරීක්ෂාවේදී සියලු දෙනා පරාජය කළ සිද්ධාර්ථ. වංචාවෙන් පරාජය කළ යන්නේ සිද්ධාර්ථ. මට ඒ කිසිවක් විශ්වාස නැහැ. ඔබ එසේ සිතනවා නම් ආපසු ශිල්ප පරීක්ෂාවක් කැඳවන්න. එසේනම් පරීක්ෂාවට කටයුතු යොදන්න. ඔහු ප්‍රථම ආවිය යුතුයි ශාස්ත්‍රීය කුමරුන් අතරින්. ඔහු මේ පරීක්ෂාවෙන් පරාජයට පත් වුවහොත් ඔබ ඔහු සමග කිසිදා විවාහ වන්නේ නැහැ. කෙසේද? එකඟද මගේ මේ යෝජනාවට ඔබ? ඔබ ශිල්ප පරීක්ෂා 100ක් තිබුවත් ප්‍රථමයා වන්නේ යෝරජු සිද්ධාර්ථ පමණයි. මට වැටහෙන්නේ නැහැ ඔබ කටයුතු කරන ආකාරය. එක් විටක සිද්ධාර්ථව ගිහි ගෙයි රැඳෙන තැනට කටයුතු සලසා ඔබ විසින්ම යශෝදරාව යෝජනා කරනවා. තවත් විටක ඔබ ඊට බාධාගෙන එනවා. ඔබට එකවරම වැටහෙන්නේ නැහැ. මා ක්‍රියාත්මක කර ඇති සැලසුම් গুপ্তයි. අපයි අවසානේ ජයගන්නේ. නමුත් සිද්ධාර්ථයි ජයගන්නේ දැන් නම්. කුඩා කුඩා අංශුවෙන් ආලෝකයේ බිහි වෙන්නේ. ඔබ අසා නැති දෙම කාරණය. ඒ අර්ථය? අර්ථය? කුඩා කුඩා සිදුවීම් හේතුවක් වේවි. ඔහුගේ නික්ම යාමට. සෑම කෙනෙක්ටම අවශ්‍ය සුවය තෘෂ්ණාවෙන්, මෝහයෙන්, රාගයෙන් මුලාවෙන් අප සොයන්නේ සැබෑ සුවයද? සොයාගන්න. කෙසේ හෝ ඔබ සොයන සැබෑ සුවය. සිද්ධාර්ථ! ප්‍රණාම නැන්දනිය. ඔබ මෙහි කුමක්ද කරුණ? ඔබ අපේ යුවරජු. ඔබ කෙසේද දෙවනි වන්නේ? කුමකින්ද? කවරෙක්ටද මා දෙවනි වන්නේ? පොත ඔබ අපේ පෙතුම. පියරජු ඔබේ විවාහය කල් දමා දේවදත්ත කුමරුගේ විවාහය සිදු කිරීමට තීන්දු කළා. එහි වරදක් නෑ. ඒ ඔබ ඉවසනවද සිද්ධාර්ථ? රජු දණ්ඩ පණිගත් අදහස වෙනත් අයෙකුට යශෝදරා විවාහ කර දීම මට වැටහෙන්නේ නැහැ. රජු දණ්ඩ පණි නිවැරදි තීරණයක් ගෙන තිබෙන්නේ කුමක් නිසාද කියා. ඔබ එයත් ඉවසනවද සිද්ධාර්ථ? ඔව්, ඉවසනවා. මේ කුමන ඉවසීමක්ද? මේ අපේ මුළු ශාක්‍ය කුලයම ඔබ ගැන අපේක්ෂා තැබූ මොහොතක්. ඔබ ස්වයන්වරට ඉදිරිපත් වන්න. එසේ නොවුනොත් දුක උරුම වන්නේ යශෝදරාට. කුමන දුකක්ද? ඒව අවශ්‍ය නොමැතිද ඔබට? ඇය ගැන ඔබට ස්නේහයක් නැතිද?
එකම අපේක්ෂාව ඔබ ලබා ගැනීමම පමණයි. කෙසේ දේවනුත් කාරින්නේ. එව වෙනත් අයෙකුට හිමුනොත් කුමක්ද ඔබට සිදුවන්නේ? ඔබ මේ මොහොතේ කිසිදු හේතුවක් නිසා පරාජය බාරගත යුතු නැහැ. යම් හේකින් ඔබට යශෝදරා මගේ හැරී ගියොත් එය ජීවිතය අතහැර තමාවි. ඔබට සියල්ලටම වඩා යශෝදරා වටින්නේ නැතිද? මට නම් බලා සිටින්නේ හැකි ඔබ පරාජය වෙන අයරු. කුමක්ද පරාජය? පරාජය? හිමිවන්නේ ඔබ මේ ස්වයන්වරයට සහභාගී නොවුනොත්. කොපමණ ආවත් බාධා සතුට හිමි කරගන්න පුත. හා මාසුවෙන්තිම සතුට සැබෑවටම ඔබ සොයන සතුටත් දුකක්ද? සොයන්නේ ලෞකික සතුටක් නොවන බව ඇයට වැටහෙන්නේ නැහැ. සිද්ධාර්ථගේ විවාහයට ඇයි මේ තරමට බාධා පැමිණෙන්නේ? මහදේවි, මහරජතුමා සැපත් වෙනවා. ඔබ දැසේ කඳුලැලි කුමක්කෝ තැවුලකින්ද? තැවුලෙන් ස්වාමිනි. අප ගන්නා මේ උත්සාහයන්, අපේ අරමුණු සියල්ලක්ම බිඳ වැටීවි කියා සිතෙනවා මාහට. ඔහුගේ දෛවය අනුව ඔහුගේ ඉරණම විසදේවි. මහදේවි මහමායා අපෙන් ඉල්ලා සිටියත් එයයි. මේ ප්‍රශ්නය පිළිබඳ මා කුලගුරු කොණ්ඩඤ්ඤගෙන් විමසුවා. දේවි සිද්ධාර්ථගේ කේන්ද්‍රය ඇති ආකාරයට ඔහුගේ භාර්යාව අත්‍යන්ත සුරූපීවන්තියක්, සෞන්දර්යවන්තියක්, පුත්‍රවන්තියක්. අපගේ කුලගුරු කොණ්ඩඤ්ඤන් පවසන ආකාරයට ඔවුන් අතර පවතින්නේ කිසිවෙකුට බිඳ දැමිය නොහැකි අත්‍යන්ත ස්නේහයක්. නමුත් ඇය යශෝදරා නොවේ නම්? දේවි, ඇය යශෝදරා තමා. කෙසේද? සිද්ධාර්ථගේ කේන්ද්‍රය සහ යසෝදරාගේ කේන්ද්‍රය අධික්‍රාන්ත පිහිටීමක්. කෙසේ වුවත් ස්වාමීනි, සමහර සිදුවීම් වැටහෙන්නේ නෑ මාහට. ඔවුන් සැබෑවටම හිතවත් නම් විවාහ යෝජනාව පළමුව කර මංගලා දේවිය කුමකටද පසු අකුල් හෙලන්නේ? දේවිය, අප අධෛර්ය නොවිය යුතුයි. කවරෙක් හෝ කුමන බාධාවන් සිදු කළත් ඔවුන් දෙදෙනාගේම විවාහය සිදුවන්නේ ස්වයංවරය මගින් බව අමතක කරන්නට සිතන්න එපා. මෙයින් සිද්ධාර්ථට අයහපතක් සිදුවොත්? දේවිය නොබියව සිටින්න. ඔහුගේ දෛවය සියල්ල විසඳාවි. ඔවුන් දෙදෙනා එකිනෙකා කෙරෙහි සැබෑ ස්නේහයක් ඇත්නම් මේ ස්වයංවරයේදී අවශ්‍ය දේ ඉටු වේවි. යශෝදරා, කොහෙද ගිය ඔබ? සිද්ධාර්ථ හමුවීමට, ඔහුගේ වස්තඬුව ලබා ගැනීමට. සැබෑද? ඔහුට අවශ්‍ය වස්තඬුව වයමින් ලෝකයෙන් මිදෙන මගක් ගැන මෙනෙහි කිරීමට.
බොහෝ දරයි ඔබ. ඊව රජු සිද්ධාර්ථ සංന്യാසියෙක් වන බව දැනගෙන ඔව්හා විවාහ වීමට තර. शोभे प्रेम है सिद्धार्थ मां देवदासीट ओब वेनुवेन माय फेमिनी ओब समग विवाह वीमट कुमाक तोब में सोयाने ओबे तरुण विया तिक्म वीमर पेरा माँ विवाह भी मत किसी दुखे में तक नहीं यशोधरा कुमार दुख का आरंभ है विवाह है ये विट मट मट कुमार तवाने किस उद दया वक्त नहीं थी तो बे कारण आवक नहीं थी तो ओब दानी कुमार ते देवारे मासी थे ओब उदिसा ओब दिन स्नेह है क्या ना पैसे हर गियो को पता नहीं वेनो सदाट म नतिन गोपा ओबे ना में जीवत न आशावाद थारे नो सिद्धार्थ ओब में स्वांग वरेटे नो पे में नहीं होत ओबे गोपा लोकेन में निक मी आवी गोपा रजनी माँ ओबगे दासी अप्पा मनाए नमूद माँ दाकिने यामा पैवसी मट आवसर विवाह नो वी मोबे स्वयं तीरनिया क्यों रजनी यशोदरा कैसे हित मेरे न मदारा गाने हम मोहत कम ओबगे ने माई ऐसी तन्ने ऐ ओब पामनाए हम मोहत कम पाता ने यशोदरा आवांग को पेम करने वा ओब विवाह नो अन्ने ऐ माँ प्रिय नय लोशिका कुमाकर दा प्रिय विवाह भी मटर असार खाओ में अंके कैलिन नटर ये ओब क्या दास भी है कि ओबे पियान अंटे किसे दात्त नहीं रहना मेरी टे ओब कांचनीर तरंबा यशोदरा टा करुणा वक्त नहीं थी
ඔබ සියලු ස්ත්‍රීන්ට කාරුණික නම් එවිට එක් ස්ත්‍රියක් අත්හැරුණේ ඇයි යශෝදරාගේ සිතේ ඔබ ගැන ඇති ස්නේහය ඔබට වැටහෙන්නේ නැහැ යුවරජුනි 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 දේවී යශෝදරා රථයකින් පිටව ගියා ඇයව වළක්වන්නට මා වෑයම් කළා නමුත් ඉන් පළක්ුණේ නැහැ